ඔයා ඒ පාටි එක ඕගනයිස් කරේ ඔයාගේ සන්තෝසෙට මිසක් මගේ සන්තෝසෙට නෙවෙයිනේ විශ්ව. මගේ සතුට වෙනුවෙන් ඔයාගේ බර්ත්ඩේ පාටි එක ඔයාගේ බර්ත්ඩේ එක දවසේ ඕගනයිස් කරා මගේ සන්තෝසෙ වෙනුවෙන්. දැන් කවුද ඒ පාටි එකට ආවේ විශ්ව? කවුද ආවේ කියන්නේ? නෑ මං අහන්නේ ඒ පාටි එකට ආවේ කවුද? ආවේ ඉතින් යාළුවෝ. කාගේ යාළුවෝද? ඇයි? නෑ මං අහන්නේ කාගේ යාළුවෝද? මට ඔයා කියන එක තේරෙන්නේ නෑ. විශ්ව ඒ පාටි එකට ආවේ ඔයාගේ අර යාළුවා ආකර්ෂණයි, ඔයාගේ කැම්පස් එකේ යාළුවෝයි, ඔයාගේ ඉස්කෝලේ යාළුවෝයි, ඒගොල්ලන්ගේ වයිෆ්ලයි. ඉතින් පාටි එකට එන්නේ යාළුවෝනේ. යාළුවෝ තමයි. ඒ ඔක්කොම ඔයාගේ යාළුවෝ විශ්ව. කවුද එතන මගේ යාළුවෝ හිටියේ? කවුද මගේ යාළුවෝ හිටියේ? අඩුම තරමේ මගේ අම්මයි තාත්තයිවත් හිටියද? අම්මයි තාත්තයි ඒ පාටි එකට ගැලපෙන්නේ නෑ. ඇයි අම්මයි තාත්තයි ගැලපෙන්නේ නැත්තේ? ඒ මිනිස්සු දෙන්න මට උප්පත්තිය දුන්නා නම් ඇයි ඒ මිනිස්සු දෙන්න මේ බර්ත්ඩේ පාටි එකට ගැලපෙන්නේ නැත්තේ? විශ්ව අඩුම තරමේ ඔයා මං වෙනුවෙන් කේක් එකක් කැපුවද? ඔයා මොකද්ද කරේ? ඔයා ඔයාගේ යාළුවෝ ටික ගෙන්නලා මෙතන හොඳට කාලා බීලා නටලා එන්ජොයි කරා. මං මොනාද කරේ? මං ඒ මිනිස්සුන්ට සැලකුවා, කුස්සියට වෙලා වළං පිඟන් හේදුවා. ඒකද ඔයා මට දීපු සර්ප්‍රයිස් එක? මං ඔයාට වළං පිඟන් හෝදන්න කිව්වේ නෑනේ. නැත්තම් ඉතින් ඔයා අර ආපු යාළුවන්ට කියන්න තිබ්බනේ වළං පිඟන් ටික හෝදන්න කියලා. වළං පිඟන් හෝදන්න නැතුව ඉබේට හේදෙන්නේ නෑනේ විශ්ව. ඔයා මහා ලොකුට කතා කරන්නේ නම් ආදරය, ප්‍රේමය, රැකවරණය, මානව සම්බන්ධතා ගැන ගිහිලා ඉන්ටර්විව් වල. ඒ වුණාට ඔයාට ඔයාගේ වයිෆ්ව තේරුම් ගන්න බෑ. එහෙම කියනවා මෙතන මගේ සෑහීමකට පත් වීම ගැන කතා කරන්න. ආ තව එකක්. වයිෆ්ගේ උපන්දිනේ දවසට එයා කියවපු පොතක් මෙයාට තෑගි දෙනකොට එයාට දැනෙන හැඟීම ගැනත් චුට්ටක් හිතලා බලන්න.